හැම කෙනෙක්ම ආසයි ලස්සනට ඉන්න. Tamanට ලැබුණු ශරීරය කැතයි කියලා හිතෙනවා නම් අනිතුරකින් ශරීරයේ හැඩයට හානියක් වුණා නම් ඔයාටත් පුළුවන් ප්ලාස්ටික් සැත්කමක් කරගෙන Tamanට ඕනේ විදිහට ශරීරයේ හැඩය මේන්ටේන් කරගන්න. දකුණු කොරියාව, ඇමරිකාව, ග්‍රීසිය, තායිලන්තය කියන රටවල් ප්ලාස්ටික් සර්ජරි වලින් ප්‍රමුඛතම රටවල් විදිහට සැලකෙන්නේ. පිරිමියෙකු ගැහණියෙකු කරන්න, ගැහණියෙකු පිරිමියෙකු කරන්න ප්ලාස්ටික් සැත්කම් වලට පුළුවන්. හොලිවුඩ්, බොලිවුඩ් නල්නිලියන් විශාල ප්‍රමාණයක් ප්ලාස්ටික් සැත්කම් මගින් තමන්ගේ සුන්දරත්වය මේන්ටේන් කරගන්නවා. විශාල වියදමක් දරලා මේ සැත්කම් සිදු කළත් ඇතැම් අවස්ථාවලදී මාරාන්තික අතුරු විපාක වලට මුහුණ දෙන්න සමහරක් අයට සිදු වෙලා තියෙනවා. වෛද්‍ය විද්‍යාවේ අපූර්වත්වය විදහාපන් මේ ප්ලාස්ටික් සැත්කම් අද වන විට මහා පරිමාණ කර්මාන්ත බවට පත් වෙලා තියෙනවා. ප්ලාස්ටික් සැත්කමක් කරන්න බලාපොරොත්තුෙන් ඔයත් ඉන්නවා නම් මතක ඇති පළපුරුදු වෛද්‍යවරයෙකු මාර්ගයෙන් සැත්කම කරගන්න මතක තියාගන්න. ඔයාලට මතකයි නේද අපේ රටේ ප්ලාස්ටික් සැත්කමක් කරගන්න ගියපු වෛද්‍යවරියක් ජීවිතයෙන් සමුගත්තා. ඒ නිසා හොඳට ප්‍රවේශම් වන්න. ප්ලාස්ටික් සැත්කම් කරගන්න දකුණු කොරියාවට විශාල සංචාරකයන් ප්‍රමාණයක් වාර්ෂිකව පැමිණෙනවා. ප්ලාස්ටික් සර්ජරි දකුණු කොරියාව තුළ ප්‍රධාන වාණිජ කර්මාන්තයක් බවට අද වෙන විට පත් වෙලා තියෙනවා. ගැහැණු පිරිමි ભેදකින් තොරව ප්ලාස්ටික් සැත්කම් සිදු කරගන්නවා. මෙහෙම සංචාරකයන් සැත්කම් කරගෙන නැවත තමන්ගේ රටට යන්න ගියාම ගුවන්තොටුපළේදී විවිධ කරදර වලට මුහුණ දෙන්න සිදු වෙලා තියෙනවා. මොකද පාස්පෝර්ට් එකේ රූපයට තමන්ගේ රූපය ගැලපෙන්නේ නැති නිසා. මම නම් කියන්නේ තමන්ට උපතින්ම ලැබුණු සුන්දරත්වයේ කෘතිම මේන්ටේන් කරනවට වඩා ස්වභාවික ක්‍රමවලයෙන් මේන්ටේන් කරන එක ඇඟට ගුණයි කියලා. ඇත්තටම ප්ලාස්ටික් සර්ජරි වල වරදක්ම නැහැ. මොකද බලාපොරොත්තු සුන් වෙලා ඉන්න ගොඩාක් අය තියෙන එකම විකල්පය ඒක නිසා. ඉතින් ප්ලාස්ටික් සැත්කම් පිළිබඳ ඔයාගේ අදහස අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට ලයික් කරන්න. හැමදාම වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙන්න දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිහින් එන්නම් සුබ දවසක්.